ඉතින් ඊට පස්සේ බොයිස් අපි යමු එහෙනම් අපේ ඩුවෝ ඉමෝට් එක ගමු. ඩුවෝ ඉමෝට් එක. අපි අයින් කරමු මේකයි මේකයි. නෑ නෑ, මෙහෙම කෙලින් සමාන්තරව අයින් කරොත් මචං ඔයාලට අසමාන්තර දෙයක් සෙට් වෙනවා. ඒ හින්දා මේ දෙක අයින් කරන්න. ඒකල බොයිස් ඔයාලා කෙලින්ම ස්පින් එක නම ස්පින් එක දෙන්න ආපහු කට් කරන්න. නම ස්පින් එක දෙන්න ආපහු කට් දෙන්න ආපහු කරන්න. එහෙම නව පාරක් කරන්න. 4 5 6 7 8 9. දැන් ස්පින් කරන්න. මේකෙන්නේ. දැක්කනේ? ඒ මචං නවයක් කරොත් ඒකෙන් ඒක දන්නවා. හරි, ඒව නොදැන කරනවා නෙමෙයි මේ. හරි. ඊට පස්සේ බොයිස් ඔයාලා මේක උඩ නව පාරක් කරන්න. 4 5 6 7 8 9 9. ඕකේ. නවවෙනි පාරටත් මෙහෙම කරා. මේක. නොදැන කරනවා නෙවෙයි. දන්නවනේ මං එන එක ඔයාලට කියන්නේ. හරි. ඒකල මේක උඩ ටච් කරන්න. ඒකල මචං කරගන්න. මේක. නොදැන කරනවා නෙවෙයි. එන එක දන්නවා. හරි. එන එක දන්නවා. ඒකල 69 ස්පින් එකක් දෙන්න. හරි. ඒක දන්නේ නෑ, ඒකයි මං කිව්වේ නැත්තේ. මේක. ඉතින් නොදැන කරනවා නෙවෙයි. පොඩ්ඩක් වැරදුනා ඒක. මේක. නොදැන කරනවා නෙවෙයි බ්‍රදර්. දැන් මචං මෙන්න මේක එන්නේ. මේකෙන් ඈ. අර බලන් ඕයි. අඩෝ කොහොමද ඩයමන්ඩ් එකෙන් ගත්ත විදිය? අඩෝ වන් ස්පින් ට්‍රික් කියන්නේ මේවට බං. වන් ස්පින් ට්‍රික් කියන්නේ මේවට. වෙරිම ඊසි. කැරිම වේසි. හරි. ඕකේ බොයිස් ඊට පස්සේ අපි මේ මොකද්ද? ට්‍රොපිකල් රින්ග්. අනේ මං ඒක හිතුවේ ආස නෑ පැංචෝ. ෆිස්ට් අපිට ෆිස්ට් ඇවිල්ලා තියෙනවා. ඉතින්, මේක තියෙනවා. මේක තියෙනවා. මම මේක ෆිස්ට් එක තෝරගන්නවා. මේක තෝරගමු. ඕකේ බොයිස් අපි ෆිස්ට් ස්කින් එක ගමු. 9 9 ෆිස්ට් එකෙන් මං මුලින්ම දුන්නොත් නම් මං ආයේ දන්නවනේ ගේම් ගහන්න අරෙද්ද. හරි ෆිස්ට් එකෙන් මුලින්ම දුන්නොත් නම් මං ගහන්නේ නෑ. සෝරි එතන වැරද්දක් වුණානේ. Nice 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 nice. Nice සුපිරි සුපිරි සුපිරි. දැන් ෆිස්ට් එක දෙන්න. සුපිරි. ඕකේ බොයිස් අපි ෆිස්ට් එක ගත්තා, ෆිස්ට් ස්කින් එකක් ගත්තා. ඊට පස්සේ අපි යමු, මේකට ගියාට පස්සේ මේක වැඩක් නෑ. වැඩක් නෑ. වැඩක් නෑ. ඕකේ බොයිස් ඉතින්, ඉවෙන්ට් විදිහට අපිට ගන්න තියෙන ඔය ටික තමයි. එහෙනම් බොයිස් අපි යමු නැවතත් අපේ සජීවී විකාශය ආරම්භයට සහ අවසානයේ නෙවෙයි පටන් ගන්නට. ඕකේ. අපි යමු බොයිස්, අපි දැන්.